Artificial. Where are you from? Sri Lanka. Sri Lanka? Yeah. Wow. How long have you been? අයිබෝවන් සුබ දවසක් හැමෝටම ඔන්න හොඳටම සීතල දවසක් අද මේ ඉන්න වැඩි තරම් සීතලයි. ඉතින් උදේ කුස්සියට ආපුවම ෆයර්ප්ලේස් එක පත් වෙලා රත් වෙන්න තව වෙලා යනවා. ඉතින් මම බාත් රොබ්ස් දෙකක් දාගත්තා. ඒ තරම් සීතයි. ඉතින් එස්කිමෝලා දෙන්නෙක් වගේ ඇඳගෙන මේ ඉක්මනට හදන්නේ කෑම හදන්න උදේට. ඉතින් අද මාසෙකට පස්සේ තමයි හස්බන්ඩ්ට නිවාඩු හම්බුනේ. ඉතින් එයාගේ බොස් ඕස්ට්‍රේලියාව හිටපු ඉඳලා එයා තමයි වැඩ කරේ. ඉතින් මාසයක්ම. ඉතින් ඔන්න හදන්නේ අද එළියට යන්න 4 දෙනාත් එක්ක ඉක්මනට. අද සාමාන්‍යයෙන් අපි shopping යන දවස සති දෙකකට සැරයක්. ඉතින් මං උදේට කෑම හදන්න ඒ ටික පිළියෙල කරන අතරතුරේ හස්බන්ඩ් දවල්ටත් මේ එකම හදනවා. ඉතින් අපි ඉස්සෙල්ලා ටවුන් ගියාම එළියෙන් කනවා. දැන් ගොඩාක් වෙලාවට අපි කඩෙන් කන එක නවත්තලා තියෙන. ඉතින් ඒකින්ද උයලා තමයි යන්නේ. ඇවිල්ලා කන්න බලාගෙන. ඒකින්ද උදේ කෑම හදනකොට දවල්ටත් එක්කම හදන්න හිතුවා. ඉතින් වින්ටර් එක පටන් ගන්න තව දවස් දෙකක්. ඉතින් මම මේක වොයිස් ඕවර් කරනකොට තව දවසක් විතර වගේ තියෙන්නේ. ඉතින් ඒ වුණාට ඔන්න කන්දට හිමත් වැඩිලා. ඉතින් මේ තියෙන්නේ අර ඇංක පෙට්ටියේ තියෙන හිම කන්ද. ඉතින් වීඩියෝ එකකුත් තියෙනවා මේ මම කන්දට හිම වැටිච්ච දවස්වල පල්ලෙහාට හිම වැටිලා තියෙන දවසක ගියේ එකක්. ඉතින් ඔන්න හිමත් වැටිලා. ඉතින් සාමාන්‍යයෙන් මෙහෙම වෙන්නේ නැහැ. වින්ටර් එකේදී තමයි හිම වැටෙන්නේ. ඉතින් අපි කන්න කලින් පුතයි දුවයි කාපු වාජනයි අපි උයන්න පාවිච්චි කරපු වාජනයි ටික අස් කරනවා. ඊළඟට ඉක්මනට අපිත් බ්‍රෙක්ෆාස්ට් එක ගන්නවා. ඊළඟට ඉක්මනට ලැහැත්ති වෙන්න ඕනේ යන්න. රැට නාලා උදේට නැගිට දවස්වල කොණ්ඩේ මාර අපිලිවලයි. ඉතින් ඒ දවස්වලට විතරක් පොඩක් මම කොණ්ඩේ අයන් කරගන්න. නැත්නම් හැම තැනින්ම අර බේබි හෙයාස් එළියට පයින්න නිකන් ඇන්ටනා වගේ. ඒ වගේ දවස්වල චුට්ටක් විතර අයන් කරගන්න. ඉතින් මම කොහොමවත් කොණ්ඩේ උඩට කරගෙන ඉන්නේ. නැත්නම් දුව කොණ්ඩේ අදිනවා. ඉතින් ඒගොල්ලොත් එක චුට්ටක් අමාරුයි මට මගේ කොණ්ඩේ තියාගෙන ඉන්න කඩාගෙන. ඉතින් ඒකින්ද අයන් කරලා තමයි කොණ්ඩේ උඩට බඳින්නේ. बैग ही कौन है होने दो දැන් යන්න හදන ඉක්මනට. ඉතින් ඇඳුම් ඇඳගත්තට පස්සේ දෙන්න ගෙදර ඉන්න කැමති නෑ. ඉතින් යන්න තමයි හදන්නේ එළියට බහැලා. ඉතින් මුලින්ම ආවේ වෙයාහවුස් එකට එන්න හේතු වුණේ පුතාගේ ක්‍රීම් එක ගන්න. ඉතින් එයාට වෙන ක්‍රීම් වර්ග පාවිච්චි කරන්න බෑ. එක ක්‍රීම් වර්ගයයි පුළුවන්. ඉතින් ඒක ගොඩක් වෙලාවට අපේ සුපර් මාකට් එකේ නෑ. සමහර වෙලාවට මේකේ තියෙනවා. ඉතින් මේකේ තියෙනවද බලලා තමයි ඉස්සෙල්ලාම යන්නේ. නැත්තම් සුපර් මාකට් එකේ නැතුණත් අපිට ආපහු මේකට එන්න වෙන නිසා. ඉතින් ආවේ ඒකට උනාට දැන් සීත කාල නිසා බබාලට ගොඩාක් ඇඳුම් ඕන වෙනවා. මොකද සීත නිසා හොදන ඇඳුම් වේලෙන්නේ නැහැ. ඉතින් එළියට යද්දී ඒගොල්ලෝ ලේයර්ස් කිහිපයක් ඇඳුම් අඳිනවනේ. ඉතින් තද සීතල එනවා. ඉතින් ඒක නිසා ඒගොල්ලන්ට ඇඳුම් ගන්න ප්ලෑන් කරගෙන ආවේ නැතත් ඔන්න ඉතින් ඇඳුම් දෙකක් ගත්තා. ඉතින් අපේ වෙයාහවුස් එක රෙනොවේට් කරලා ටිකක් ලොකු කරලා දැන් වෙනදාට වඩා බඩු තියෙනවා. ඉතින් වෙනද මේ වගේ ගොඩාක් දේවල් තිබ්බේ නැහැ.
ඉතින් ඒක නිසා අපි පොඩ්ඩක් වටේ ඇවිදලා බලන්නේ අලුතෙන් දේවල් ගොඩාක් ඇවිල්ලා තියෙනවා වෙයා හවුස් එකට. ඉතින් ගිහින් බලනවා ඉතින් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ රටවල් වලට ආපුවම ගොඩාක් වෙලාවට ඉතින් අපිට සිත් අද ගන්නා සුළු දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් අපි shopping කරද්දී චුට්ටක් control කරන් shopping කරන්න ඕනේ. නැත්තම් අපි කරන්නේ දකින තේ ගන්න හිතෙනවා. ඉතින් ඕන කෙනෙකුට හිතෙනවා ආපුවාම ඒ තරම් ලස්සන දේවල් තියෙන නිසා. ඉතින් අපි හරිම control එකේ shopping කරන්නේ. කොකෝමෙලස් කොකෝ බේබි. කොකෝමෙලන් බේබි ජේ බේබි. අර වෙනද බේබි ඉන්නවා. බේබිගේ බෙල්ලෙන් අල්ලන්ද යන්නේ. මේ යුනිකෝර්න්ස්ලත් ඉන්නවා. දැන් ආවේ බනින්ස් එකට මේ හස්බන්ඩ්ට අපේ එක කාර් එකක පොඩි ප්‍රශ්නයක් තියෙනවා දොරක. ඉතින් ඒකට ටූල් සෙට් එකක් බලන්න ආවේ. ඉතින් අන්න මං ආවා ඉන්ඩෝර් ප්ලාන්ට්ස් තියෙන තැනට. ඉතින් මං හරි ආසයි ගේ ඇතුලේ ප්ලාන්ට්ස් හදන්න. ඒ වුණාට මං ගොඩාක් හදන්න නැතුව හිටියේ. අපි වැකේෂන් වලට ලංකාවට ගියාම ඒවට වතුර දාන්න කෙනෙක් නැහැනේ. ඉතින් ඒවා මොකද කරන්න කියලා හිතා ගන්න බැරි හින්දා ඉතින් ඔන්න එකක් දෙකක් මං දැන් ගෙදර හදලා තියෙනවා. ඉතින් ඒක හදන්න ගත්තාම පිස්සුවක් වගේ වෙනවා. මේ ආසයි දෙනවා තව ගන්න. ඉතින් මං හරි ආසයි IV පැලවලට. ඉතින් IV පැලයක් ගත්තා මෙතනින් මම. මෙතන තියෙන මේ පැල බොහොමයක් ඉතින් ලංකාවෙත් තියෙන ඒවා තමයි. කෝලියාස් තියෙනවා. ඉතින් නම් දන්නේ නැහැ ගොඩක් ඒවල. ඉතින් ලංකාවේ අපි සාමාන්‍යයෙන් ওই මිදුල් වල වවන ඒවා තමයි ඉතින් ගොඩාක්ම තියෙන්නේ. ඉතින් මං ආවා අනිත් පැල ටිකත් බලන්න. ඉතින් මේ දවස්වල එළවලු පැලක් දාලා තියෙනවා. ඒ වුණාට ඉතින් එළවලු වවන්නේ අපි සාමාන්‍යයෙන් ස්ප්‍රින් එකේ. IV ප්ලාන්ට් එකට අමතරව මම ආසයි ස්ට්‍රිං ඔෆ් පර්ල් වලට. මෙන්න මේකටත් හරි ආස පැලයක්. ඉතින් මේ මගේ ගානට සෙට් වෙන පැලයක් තිබ්බේ නැති හින්දා ගත්තේ නැහැ මම. මගෙන් ග්‍රොසරි shopping වීඩියෝ එකක් ගේන්නත් කියලා ඉල්ලීමක් තිබ්බා. මේ මම ආවේ වීඩියෝ කරනවා කියලා හිතාගෙන වුණාට අද ගොඩාක් crowded. ඉතින් ගොඩාක් කට්ටිය ඉන්නවා. දැන් ගොඩක් අය මාස්ක් දාන්නේ නැහැ. ඒක නිසා වීඩියෝ කරන්න බෑ. එයාලගේ මූණු වීඩියෝ එකට වැටෙනවා. ඉතින් ඒක එච්චර සුදුසු නැහැනේ වෙන කෙනෙක් වහන්න නැතු වීඩියෝ එකකට ගන්න එක. ඉතින් ඒක මට එඩිට් කරන්න ටිකක් කරදරයි. ඉතින් ඒක නිසා මම වෙනම දවසක ඔයගොල්ලන්ට ග්‍රොසරි shopping වීඩියෝ එකක් ගේන්නම්. දැන් shopping කරන්නේ ගොඩක් වෙලාවට meal plan එකට අනුව ඒකින්ද අවශ්‍ය ප්‍රමාණය විතරයි ගන්න. ඉතින් අනවශ්‍ය දේවල් ගොඩක් වෙලාවට ගන්නේ නැහැ. ඉතින් අවශ්‍ය ප්‍රමාණය බලලා ඒ ගානම තමයි ගොඩක් වෙලාවට දාගන්නේ. Where are you from? Sri Lanka. Sri Lanka? Yeah. Wow. How long have you been here? Nearly 7 years. Oh, yeah. මේ ආච්චි මන් ළඟට ඇවිල්ලා නතර වෙලා එකපාරටම ඇහුවා ඔයගොල්ලෝ කොහෙද කියලා. ඊට පස්සේ කොච්චර කාලද මෙහෙට ඇවිල්ලා නිව්සීලන්ත වලට කැමතිද? ඉතින් ගොඩාක් වෙලාවට මෙහි අය අපිත් එක්ක කතා කරද්දී අහන දෙයක් තමයි ඔයගොල්ලෝ නිව්සීලන්ත වලට කැමතිද? ඔයගොල්ලෝ එන්ජොයි කරනවද නිව්සීලන්ත ඉන්න එක කියන එක. ගොඩාක් වෙලාවට මෙහි ඉන්න නිව්සීලන්ත අයත් එක්ක කතා කරොත් අනිවාර්යෙන් අහන දෙයක්. ගාන ගහලා නෑ ඕගනික් එකේ.
ඉතින් එදා දවසේ මට එච්චරයි වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. ගෙදර ඇවිල්ලත් හරිම මහන්සි අපි එනකොට 3 විතර වුණා. ඉතින් ඔන්න මේ ඊළඟ දවසේ උදේ ඉතින් ඔන්න අයියා නංගිට කවනවා. අපි දෙන්නත් ලේසි බ්‍රෙක්ෆාස්ට් එකක් හදාගත්තා උදේට බිත්තරයි පානුයි. හදලා ඉක්මනට කාලේ ඉතින් මට අද දවසේ තියෙනවා ගොඩාක් වැඩ කරගන්න. මොකද ඊයේ දවසෙත් එළියට ගියේ හින්දා මට කරගන්න තිබ්බ වැඩ බොහොමයක් කරගන්න බැරි වුණා. ඉතින් ඔන්න අද තියෙනවා වැඩ ගොඩාක් ඉක්මනට කරගන්න. මේ තියෙන්නේ අපේ බ්‍රෙක්ෆාස්ට් එක අද. ඉක්මනට හදාන්නේ ඔන්න බෙෂීට් ටික හේදෙන්න දාන්න. ඉතින් ඉදිරි දවස් ටික ඉස්සරහට වහිනවා කියලා තියෙනවා. ඉතින් අද ඔන්න පායනවා තරමක්. ඉතින් ඒක නිසා ඉක්මනට බෙෂීට් එක හොදන්න දාලා ඊළඟට හොදන්න තියෙන ටික තෝරගන්නවා. ඉතින් මම කලිනුත් කිව්වා වගේ වොෂ් කරන්න තියෙනවා. ඒවල ඉන්ස්ට්‍රක්ෂන් අනුව වෙන් කරගෙන හොදනවා. ඊළඟට කාපු පිඟන් ටික හොදලා ඒක ඉක්මනට එතන කුස්සියත් ක්ලීන් කරලා දානවා. දැන් මේ හැම වැඩේම බබාලා දෙන්නෙකුත් බලාගෙන කඩිසරව කරගත්තට ගෙදර ඉන්න කාලේ මම කිසිම වැඩක් නොකරපු උයන්නවත් දන්නේ නැති බඳින්න කලින් උයන්නවත් දන්නේ නැති කෙනෙක්. ඉතින් මෙහෙම රටකට ආවට පස්සේ බබාලා දෙන්නත් එක්ක හැමදේම කරගෙන හැම වැඩේම කරගන්නවා. ඉතින් වෙන කරන්න දෙයක්වත් නැහැනේ. හැමදේම ඉගෙන ගන්න වෙනවා තනියෙන් කරගද්දී. සාමාන්‍ය නිවාඩු දවසට හස්බන්ඩ් තමයි ගොඩක් වෙලාවට දවල්ටත් උයන්නේ. ඉතින් අද එයා පොඩ්ඩක් බිසි කාර් එකේ මම අර කලින් කිව්වා වගේ දොරේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එයා ඒක හදනවා. ඉතින් ඒක හින්දා මම ටක් ගාලා උයනවා. ඔන්න හොඟ දවසකට පස්සේ අපිට කේල් හම්බුණා. ඉතින් කේල් කොළ මැල්ලමකුයි බීටුයි මාළුයි තමයි තියෙන්නේ අද. ඔන්න හවසුත් වෙලා ඉතින් පුංචි රෙස්ට් එකක් අරගෙන දැන් මං හදන්නේ ඊයේ ගෙනාපු එළවලු ටික පොඩක් හරි විදිහට ෆ්‍රිජ් එකට දාන්න. ඉතින් ඊයේ හවස ඇවිල්ලා කරේ බෑග්ස් වල තියෙන ටික හැමම ෆ්‍රිජ් එකට දාපු එක. ඉතින් මම දැන් හදන්නේ මල් ගෝවා ටික කපලා ඒක වතුරට දාලා ෆ්‍රිජ් එකට දාන්න. ඉතින් දාන කලින් හොදලා ඒකට වතුර පුරවලා ඊට පස්සේ හොඳට එයාටයිට් කන්ටේනර් එකක් මේක. ඉතින් ඒකට දාලා වහලා ෆ්‍රිජ් එකට දාපුවාම සති 3කටත් වඩා හොඳට තියාගන්න පුළුවන්. ඊළඟට බ්‍රොකොලිත් ඒ විදිහටම කරනවා. ඉතින් ඊළඟට මං හදන්නේ වට්ටක්ක ටික කපන්න. ඉතින් වට්ටක්ක මං හොදන්නේ නැහැ. හොදන්නේ නැතුව මදේ අයින් කරනවා. ඉතින් මදේ තමයි ප්‍රධාන හේතුව ඉක්මනට වට්ටක්ක නරක් වෙන්න. ඉතින් ඒව හොදන්නේ නැතුව කපලා අර වගේම එයාට අයිට් කන්ටේනර් එකකට දාපුවාම ගොඩාක් කල් තියාගන්න පුළුවන්. ඉතින් ඊළඟට මිදි ගෙනාපුවා තිබ්බා. ඒව සමහර මිදි තැලිලා තිබ්බා. මං තැලිච්ච ටික අයින් කරලා හොඳ මිදි ටික වෙනම ටිෂු එකක් යටට දාලා ඒකත් වෙනම පැක් කරගත්තා. ඉතින් මේ විදිහට දැනට මම වතුරට දාලා තියෙන කැරට්, බීට්, නිවිති, මල්ගෝවා, බ්‍රොකොලි මේ දේවල්. ඉතින් මම ඒවා සති 3කටත් වඩා තියාගෙන තියෙනවා. හරිම නැවුම මේ විදිහට ගබඩා කරලා. ඉතින් මම ගත්ත කේල් කොළවල කේල් කිහිපයක් ඉතුරු වුණා. ඉතින් ඒවලත් නැට්ට යටට හිටින්න වතුර පිරුණු භාජනයකට දාලා ෆ්‍රිජ් එකට දැම්මා. ඉතින් අපි ගේන අල ඉක්මනින්ම පැලවෙන හින්දා මං අලත් දාලා තියන්නේ ෆ්‍රිජ් එකේ. ඔන්න මම දැන් හදන්නේ හස්බන්ඩ්ගේ පුතාගේ කොණ්ඩේ කපන්න. ඉතින් මෙහි ආපු දවසේ ඉඳලා හස්බන්ඩ්ගේ කොණ්ඩෙත් පුතා ඉපදුන දවසේ ඉඳලා පුතාගේ කොණ්ඩෙත් කැපෙන්නේ වගේ ඇති. ඉතින් වීඩියෝ එක ආසාවෙන් බැලුවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකම් පරිස්සමෙන් සතුටින් ඉන්න.